හරි හරි අපි අද කතා කරන්න යන්නේ කොහොමද අපේ Java programming වලදී පාවිච්චි කරන NetBeans software එක සහ Java development kit කියන software එක install කරගන්න කියලා කතා කරන්න තමයි හදන්නේ මේ වීඩියෝ එකෙන්. මුලින්ම අපිට මේ වීඩියෝ එකේදී මේ software එක ගත්තොත් මේ software එක අපිට Windows operating system එකකට Linux ඊළඟට Mac operating system කියන මේ versions තුනටම අපි softwares මේ software එක තියෙනවා අපිට download කරගන්න පුළුවන්. හැබැයි මේ වීඩියෝ එකකින් අපි කතා කරන්නේ Windows computer එකකට කොහොමද මේ software එක download කරගෙන install කරගන්නේ කියලා තමයි කතා කරන්න හදන්නේ. එතකොට මුලින්ම අපිට මේ software එක ගත්තොත් අපිට softwares දෙකක් විදිහට අපිට download කරගන්න වෙනවා. එතකොට මේ softwares දෙක අපිට ඉන්ටර්නෙට් එකෙන් search කරලා download කරගන්න පුළුවන්. ඒ කියන්නේ Java development kit කියන software එක වෙනම download කරගන්න පුළුවන්. ඊළඟට NetBeans කියන software එක වෙනම download කරගන්න පුළුවන්. හැබැයි මේකෙදි මම පාවිච්චි කරන්නේ මේ softwares දෙකම අපි download කරලා මම driver folder එකකට දාගෙන තියෙනවා. ඒ driver folder එක ඔයාලට මම මේ description එකේ දාන්නම් මේ වීඩියෝ එකේ. ඔයාලටත් පුළුවන් ඒ description එකේ තියෙන link එකෙන් ගිහිල්ලා මේ setup දෙක download කරගන්න පුළුවන්. මම drive එකට දාන්න ප්‍රධාන හේතුව තමයි මේ softwares දෙක දැනට ගත්තොත් ටිකක් හොයාගන්න ටිකක් අමාරුයි. හරිද? මේ softwares දෙක ටිකක් හොයාගන්න අමාරුයි. ඒක නිසා මම download කරලා ඒ ටික drive folder එකකට දාලා තියෙනවා. හරි. මුලින්ම අපිට මේක සඳහා අපිට ඕන වෙනවා web browser එකක් ඕන වෙනවා. ඔයාලට කැමති web browser එකක් use කරන්න පුළුවන්. ඔයාලට මේකට ඕනම web browser එකක් use කරන්න පුළුවන්. මම use කරන්නේ මේ Firefox කියන web browser එක. Firefox කියන web browser එක තමයි මම use කරන්නේ. ඔයාලට කැමති web browser එකක් use කරන්න. ඔයාලගේ කම්පියුටර් එකේ තියෙන Microsoft Edge කියන browser එක උනත් use කරන්න පුළුවන්. මේකේ අලුත් tab එකක් open කරලා මෙන්න මේ driver link එක ඔයාලා copy කරලා paste කරගන්න. එතකොට මේ driver link එක මම ඔයාලට වීඩියෝ එකේ description එකෙන් පහලින් දාලා තියෙනවා. එතකොට මේ driver link එකෙන් ගියාට පස්සේ මෙන්න මේ වගේ files කීපයක් ඔයාලට මේ web page එකක load වෙයි. files කීපයක් load වෙයි. එතකොට මෙතන තියෙන මේ සියලුම files Windows operating system එකට ගැලපෙන files ටිකක් තමයි තියෙන්නේ. එතකොට JDK කියන software එකේ තියෙනවා 64 bit exe එකක් නැත්නම් setup එකක්. තව Java development kit නැත්නම් JDK එකේ තව 32 bit setup එකකුත් තියෙනවා. ඊට පස්සේ මේ NetBeans කියන setup එක ගත්තොත් 8.2 කියන setup එක තමයි තියෙන්නේ. right. එතකොට මේ දේවල් කතා කරන්න කලින් මේ Windows computer එකක් ගත්තොත් Windows computer එකේ versions දෙකක් තියෙනවා. 32 bit version එකක් සහ 64 bit version එකක් කියලා versions දෙකක් තියෙනවා. එතකොට අපිට පුළුවන් මේ versions මොකක්ද මේ version එක කියලා හොයාගන්න ක්‍රම දෙකක් මම කියලා දෙන්නම්. මීට වඩා ක්‍රම තියෙනවා. ලේසිම ක්‍රම දෙකක් මම ඔයාලට කියලා දෙන්නම්. ඔයාලගේ desktop එකේ this PC කියලා තියෙනවා නම් හරිද? ඔයාලගේ desktop එකට ගියාට පස්සේ this PC කියලා තියෙනවා නම් ඔයාලට පුළුවන් මේ this PC එක select කරලා right click කරන්න. එතකොට menu එකක් open වෙනවා. මේ open වෙන menu එකේ properties කියන එක යන්න. හරි. මුලින්ම කරන්නේ this PC එක select කරනවා. select කරලා right click කරනවා. right click කරාට පස්සේ menu එකක් open වෙනවා. ඒ open වෙන menu එකේ properties කියන එක යන්න. ඒ open වෙන menu එකේ properties කියන එක යන්න. එතකොට මේ properties කියන එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට හරි මෙන්න මේ විදිහට window එකක් ඔයාගේ open වෙයි. එතකොට මේ window එකේ තියෙනවා system type කියලා point එකක්. system type කියලා point එකක් තියෙනවා. මෙන්න මේක system type කියන මෙන්න මේ point එක. හරි. මෙතන තියෙන point එක මෙන්න මෙතන system type එක 64 bit කියලා තියෙනවා නම් 64 bit කියලා තියෙනවා නම් හරි. මෙතන 64 bit කියලා තියෙනවා නම් හරි. ඔයාගේ computer එක 64 bit computer එකක්. මෙතන 32 bit කියලා තියෙනවා නම් ඔයාගේ computer එක 32 bit computer එකක්. right. ඔය තමයි පළවෙනි ක්‍රමය. right. ඔය computer එකේ ඔයාගේ operating system එකේ bit version එක හොයාගන්න පළවෙනි ක්‍රමය. දෙවෙනි ක්‍රමය ගත්තොත් දෙවෙනි ක්‍රමය ඉතාම සරලයි. ඔයා open කරගන්න my computer එක නැත්නම් this PC එක open කරගන්න. එතකොට ඔයාලට මෙන්න මේ වගේ window එකක් එන්නේ. එතකොට ඔයාලගේ operating system එකේ install වෙච්ච partition එක. ඒ කියන්නේ ඔයාගේ system එකේ install වෙන්නේ C කියන partition එකට. හරි. ඕනම computer එක C කියන partition එකේ තමයි මේ system එක install වෙන්නේ.
right එතකොට ඔයා C partition එක ඇතුළට යන්න ගියාට පස්සේ ඔයාට මෙතන program files කියලා හරි program files කියලා folders දෙකක් පෙන්වනවා හරි program files කියලා folders දෙකක් හරි folders මේ විදිහට folders දෙකක් පෙන්වනවා එහෙනම් ඔයාගේ කම්පියුටර් එක හරි ඔයාගේ කම්පියුටර් එක ඒත් 64 bit කම්පියුටර් එකක් program files කියන folders දෙකක් තියෙනවා නම් ඔයාගේ කම්පියුටර් එක 64 bit කම්පියුටර් එකක් ඔයාගේ program files කියලා folders එකක් තියෙනවා නම් ඔයාගේ 32 bit operating system එකක් තමයි තියෙන්නේ එතකොට ඔයාගේ program files කියලා folders දෙකක් තියෙනවා නම් ඔයාගේ 64 bit operating system එකක් right එතකොට මේ ක්‍රම දෙකේම මගේ කම්පියුටර් එකේ තියෙන operating system එක 64 bit computer system එකක් කියලා තමයි මට හොයාගන්න හම්බුනේ right එහෙනම් හරි එහෙනම් අපි web browser එකට එන්න web browser එකේ තියෙනවා right web browser එකේ ඔයාලා load කරගත්ත driver page එක නැත්නම් driver folder එකේ setups කීපයක් තියෙනවා දැන් මගේ නම් 64 bit එකක් නිසා මම මෙන්න මේ file එක select කරලා right click කරලා download කරගන්න එතකොට ඔයාලට මෙන්න මේ වගේ can't scan file or errors කියලා මේ වගේ message එකක් එයි download anyway කියන එක දෙන්න right ඒ විදිහට මම download කරනවා මේ NetBeans 8.2 කියන version එක right click කළා download කළා හරි එතකොට මේ වගේ message එකක් එක download කියන එක දෙන්න right එතකොට මෙන්න මේ විදිහට setup දෙක download වෙනවා හරි අපි setup දෙක download වුණාට පස්සේ බලමු මොකද්ද කරන්න කියලා right හරි දැන් ඔන්න අපේ setup දෙක download වෙලා ඉවරයි මෙන්න setup දෙක download වෙලා ඉවරයි දැන් අපි මේ computer අපේ softwares දෙක install කරගන්නේ කොහොමද කියලා අපි step by step කතා කරමු හරි මුලින්ම මම කරනවා මේ download වෙච්ච folder එක අපි open කරගන්නවා මෙතනින් right එතකොට ඔයාලට මෙන්න මේ විදිහට setup දෙකක් ඔයාලට පේන්න තියෙනවා හරි ඔයාලා download කළා නම් අර මම දුන්න driver link එකෙන් ඔයාලට මෙන්න මේ වගේ setup දෙකක් ඔයාලට පේන්න තියෙනවා right එතකොට මුලින්ම අපි install කරන්න ඕනේ මේ Java development kit නැත්නම් JDK කියන software එක install කරන්න ඕනේ කවුරු හරි NetBeans IDE එක install කරන්න ගියොත් ඔයාලට කියනවා ඔයාගේ තියෙන version එකත් එක්ක මෙතනදී මේක විතරක් run කළොත් NetBeans කියන එක විතරක් run කළොත් ඔයාලට වෙනවා ඔයාගේ Java development kit කියන software එක නැහැ කියලා එනවා වගේ computer එකේ ඒක download කරලා නැවත NetBeans software එක install කරන්න කියලා තමයි මේ message එකෙන් කියන්නේ right මම දැනට මේක exit install කරන්න right මුලින්ම එහෙනම් Java development kit කියන software එක ගන්න right එතකොට මුලින්ම අපි install කරන්න ඕනේ මේ Java development kit කියන software එක තමයි install කරන්න ඕනේ right එහෙනම් දැන් මේ කරන්නේ Java development kit කියන software එක right අපි install කරන්න තමයි හදන්නේ එතකොට ඉස්සෙල්ලාම security question එකක් කරන එක yes කරන්න ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ window එකක් open වෙයි ඊට පස්සේ මේක next කරන්න right ඊට පස්සේ මෙතන මුකුත් change කරන්න එපා next කරන්න right දැන් මේ කරන්නේ Java development kit කියන software එක ඉස්සෙල්ලාම install කරගන්න install එක extract කරගන්නවා හරි දැන් මේ extract කරන වැඩි තමයි ඔයාලට පේන්නේ right එතකොට ඔන්න මේක setup එක run කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ message එකක් එයි ඔයාලට මෙතන මුකුත්ම කරන්න නැහැ next කරන්න හරි එතකොට මෙන්න මේ විදිහට තව setup එකක් මේ විදිහට install වෙනවා ඔයාගේ හරි කොළ පාට බා එකක් fill වෙනවා තමයි පේන්නේ හරි ඒකෙත් මේකෙත් ගත්තොත් මේකේ time එක ඔයාගේ computer එකේ speed එක මත වෙනස් වෙනවා හරි ඔයාගේ computer එකේ speed එක මත මේක මේ complete වෙන speed එක වෙනස් වෙනවා දැන් මේ අර ඉස්සෙල්ලාම දැන් මේ Java development kit කියන software එක right ඔන්න දැන් Java development kit කියන software එක මේ message එක එනවා කියන්නේ download install වෙලා ඉවරයි right මේ interface එක එනවා කියන්නේ ඔයාගේ හරි Java development kit කියන software එක install වෙලා ඉවරයි කියන message එක තමයි දෙන්නේ එහෙනම් මෙතන close කියන button එක press කරන්න close කියන button එක press කරන්න එතකොට මේ window එක close වෙලා යනවා right ඊට පස්සේ දැන් ඔන්න Java development kit කියන software එක තමයි download කරලා install කරේ ඊට පස්සේ මේ NetBeans කියන software එකට double click කරලා open කරන්නත් පුළුවන් නැත්නම් right click කරලා run කියන එක දෙන්නත් පුළුවන් නැත්නම් open කියන එක දෙන්න පුළුවන් right ඔය ක්‍රම කීපෙන් ඔයාලා open කරාට පස්සේ හරි චූටි වෙලා ගිහිල්ලා මෙන්න මේ NetBeans IDE installer කියලා මෙයාගේ window එකක් open නේ ඒක 100 වලට ගිහිල්ලා මෙන්න මේ මෙතනට එනවා හරි මේකේදී ඔයා මුකුත් වෙනස් කරන්න එපා next කියන button එක press කරන්න ඊට පස්සේ මෙතන tick එක දාලා next කරන්න ඊට පස්සේ මෙතන මුකුත්ම change කරන්න එපා next කරන්න
right මෙතන check update tick එක දාලා install එක දෙන්න right එතකොට මෙතනදිත් හරි හරි දැන් ඔන්න දැන් NetBeans software එක install වෙලා ඉවරයි දැන් update එක check කරනවා right මේකට චුටි time එකක් ගන්නවා හරි මේකට ඔයාලගේ computer එකේ speed එක බලපානවා සහ internet connection එකේ speed එකත් බලපානවා right පොඩි time එකක් ගන්නවා මේක install වෙලා ඉවරනට පස්සේ update එක check කරනවා right මේක update එක check කරාට පස්සේ මෙන්න මේ විදිහට window එකක් එනවා මේ window එක ආවට පස්සේ ඔයාලට පුළුවන් finish කියන button එක දෙන්න finish කියන button එක දෙන්න එතකොට ඔයාගේ software එක install වෙලා ඉවරයි හරි software එක install වෙලා ඉවරයි ඔයාලා බැලුවොත් හරි ඔයාලගේ desktop icon එක desktop එකට ගිහිල්ලා බැලුවොත් ඔයාලට පේන්න තියෙනවා NetBeans IDE 8.2 කියලා icon එකක් තියෙනවා මෙන්න මෙයාව ඕපන් කරගන්න ඩබල් ක්ලික් කරලා ඕපන් කරන්නත් පුළුවන් නැත්නම් රයිට් ක්ලික් කරලා ඕපන් කරන්නත් පුළුවන් රයිට් මේ ක්‍රම දෙකේම පුළුවන් හරි කැමති ක්‍රමයකින් ඔයාලට මේ setup software එක ඕපන් කරගන්න එතකොට reading module කියලා ටික වෙලාවක් ඔයාගේ computer එකේ speed එක මත ස්පීඩ් එක වැඩි නම් හරි ස්පීඩ් එක හොඳ නම් ටක් ගාලා ඔයාලට මේක ඕපන් වෙයි චුට්ටක් ස්ලෝ නම් කම්පියුටර් එක හරි පොඩි ටයිම් එකක් ගනි right දැන් ඔන්න මම මේ software එක ඕපන් වෙන්න දැම්මා හරි දැන් ඕපන් වෙන ගමන් තියෙන software එක ඔන්න දැන් අපේ NetBeans කියන software එක ඕපන් වෙලා තියෙනවා right එතකොට දැන් මේ software එක install කරාට පස්සේ අපි බලමු මේක test කරලා හරියට වැඩ කරනවද කියලා ඒකට මේ තියෙන menu bar එක ළමයි මේ තියෙන menu bar එක file වලට යන්න new projects වලට එන්න file වලට යන්න select කරන්න ඊට පස්සේ menu එකක් open වෙනවා ඒ menu එකේ new project කියන යන්න new project කියන යන්න හරි එතකොට ඔයාලට පේනවා categories වල Java කියලා තියෙනවා projects වල Java application කියලා තියෙනවා මේක first time සාමාන්‍යයෙන් ash color වගේ තමයි මේ icons එක පෙන්නන්නේ පළවෙනි පාට හරි ඒ නිසා මේක next කරන්න ඊට පස්සේ මෙන්න මෙතන activating Java C කියලා මෙන්න මෙයාගේ පොඩි time එකක් ගනි චූටි වෙලාවක් හරි ඒකේ ඒ activate වුණාට පස්සේ හරි පස්සේ right මෙන්න මේ වගේ ඔයාලට පෙන්නයි හරි මේක activate වුණාට පස්සේ මෙන්න මේ වගේ පෙන්නයි එතන tick එක දාන්න හරි finish කරන්න මෙතන ticks දෙක දාන්න finish කරන්න අනිත් මුකුත් change කරන්න නැහැ ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ file එකක් හැදෙයි ඊට පස්සේ මෙන්න මෙතන type කරන්න type කරන්න system.out.println brackets දෙකක් දාන්න double quotations දාන්න එතන hi කියලා දාන්න ඊට පස්සේ මතක ඇතුව මෙන්න මේ colon semicolon එක තියන්න ඕන ඊට පස්සේ මේ application එක ලියන ඕනම තැනක් select කරලා right click කරන්න right click කරලා run file දාන්න එතකොට මෙන්න මෙතන පහළ චූටි time එකක් ගන්නවා ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට output කියන කොටස මේකේ output එක බලා ගන්න. මම හිතනවා අද දවසේ මේ වීඩියෝ එකෙන් ඔයාලට කොහොමද මේ software එක download කරගන්නේ ඊට පස්සේ මේක install කරගන්න විදිය මොන හරි ගැටලුවක් තියෙනවා නම් ඔයාලට පුළුවන් comment එකේ දාන්න comment section එකේ දාන්න අපි කතා කරමු. තවත් වීඩියෝ එකකින් හම්බෙමු.